මාපියවරුනේ, හිතමිතුරනේ, යහපත් දිනයක් වේවා හැමෝටම. ගන්සූරියා, තෙල් එඬරු, එරබදු, හීන් බෝවිටියා, නික. මෙන්න මේ බෙහෙත් වර්ග පහ වංගෙඩියේ දාලා කොටලා යුස මිරිකලා කෝප්පයක් බිව්වොත් අධික තුනටි වේදනාව, ස්ත්‍රීන්ගේ මාස ශුද්ධියේදී ඇතිවෙන තද වේදනාවන්, ශරීරයේ ධාතු කැට ගැසීම දියකොට කයට සැහැල්ලුව උපදවා ශරීරයේ බොහෝ වේදනාවන් දුරු කරයි. ඉදිමුම් තැලුම් වලට ඖෂධ පහ කොටා වණ්ඩුවේ තඹා තෙල් ගා තැවීමෙන් ඉදිමුම් බැහැලා තැලුම් බුරුල් වෙලා හොඳ සැහැල්ලුවක් ශරීරයට උපදවනවා. මේ බෙහෙත් ඖෂධ වර්ග පහ සතියකට වතාවක් හෝ කොටලා බොන්න පුළුවන් නම් ශරීරයේ ඇතුලේ තියෙන ලේ කැට ගැසීම ආදී කොට ගත්තා පංචමහා ධාතුව කැට ගැසීම නැත්නම් තද බව බුරුල් කරලා හරි සැහැල්ලුවක් උපදවලා ශරීරයට පුදුම සහනදායී බවක් උදා වෙනවා. හැකිනම් භාවිතා කරලා බලන්න.